සුබම සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. ඔන්න අපි අදත් අරන් ආවා ලස්සනම ලස්සන මල් එක්කම පැළ ටිකක්. ඉතින් මේ දක්වා අපෙන් පැළ මිලදී ගත්ත ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඉතින් අපි බලමුකෝ අද මොනවද අපි ගෙනහල්ලා තියෙන්නේ කියලා. අද තියෙනවා මේ ටිකේ බ්ලැක් වර්ග තුනක්, නැනෝ රෙඩ්, ඇන්තලේසියා වර්ග. ඉතින් අපි බලමුකෝ මොනවද තියෙන්නේ කියලා. ඔන්න ඉතින් අද ඉස්සෙල්ලම තියෙනවා ලස්සනම ලස්සන බ්ලැක් ලව් එකක්. මේ බලන්න එයාගේ තියෙනවා ලස්සනම ලස්සන මලකුයි පොහොට්ටුවකුයි. එයත් තව ටිකක් දවස් යද්දි ලස්සනට පිපෙයි. ඉතින් කට් කරගන්නත් පුළුවන් මෙයාව. මේ බලන්න එයාගේ හොඳට කට් මුල් තියෙනවා. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 1200කට. මේ බලන්න ඒක හොඳට ලස්සනට නිරෝගීව හැදිලා තියෙනවා. ඉතින් අපි ඔයාලට මේ ප්ලාන්ට් එක දෙන්නේ 1200කට. ඔන්න ඊට පස්සේ තියෙන්නේ ලස්සනම ලස්සන බ්ලැක් කාඩිනල් එකක්. එයාගේ ලස්සනම ලස්සන මලක් තියෙනවා. මේ බලන්න මේ මල ලස්සන. ඉතින් මෙයාගේ කට් මුල් වෙනවා. ටිකක් දවස් යද්දි ඔයාලට කට් කරගන්න එහෙම පුළුවන්. ලස්සනම ලස්සන ලොකු ගහක්. මෙන්න මේක. ඉතින් මෙන්න මේක දෙනවා අපි ඔයාලට 1400කට. හොඳම හොඳ ලස්සන නිරෝගී ගහක්. ඔන්න ඊට පස්සේ තියෙන්නේ ලස්සනම ලස්සන බ්ලැක් එකක්. මේක තමයි බ්ලැක් බියුටි. මෙයාගේ මල් දෙකක් තියෙනවා. හරිම ලස්සනට නිරෝගීව හැදිලා තියෙන ගහක්. ඉතින් මෙයාගේ කට් මුල් එනවා. මේ බලන්න. ඉතින් මෙන්න මේ ලස්සනම ලස්සන නිරෝගී ගහ අපි ඔයාලට දෙනවා 1400කට. ඔන්න ඊට පස්සේ තියෙන්නේ ලස්සනම ලස්සන ඇන්තදේශියා පින්ක් එකක්. මේකේ මල නම් මීට වඩා ලොකු වෙනවා. පොඩ්ඩක් බයි කලර් වෙලා එහෙම හැදෙන්නේ. හරිම ලස්සන මලක් තියෙන්නේ මෙයාට. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මෙයා ඔයාලට කට් කරගන්න පුළුවන්. හොඳට කට් මුල් ඇවිල්ලා තියෙන්නේ. මේ ප්ලාන්ට් එක. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 1000කට මලක් එක්ක කට් කරගන්න පුළුවන් ගහ. ඊට පස්සේ තියෙනවා ඇන්තදේශියා ග්‍රීන් එකක්. මෙයාගෙත් ලස්සනම ලස්සන මලක් තියෙනවා. මේකේ මල හරි ලස්සනයි, දිගට හැදෙනවා කොළ පාටට හරි ලස්සනයි. ඉතින් මෙයාවත් කට් කරගන්න පුළුවන් ඔයාලට. හොඳට කට් මුල් තියෙනවා ඒකෙත්. මේ බලන්න. ඉතින් මෙන්න මේ ගහ අපි ඔයාලට දෙනවා 1200කට. ඔයාලට කට් කරලා පැළ හදාගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ ඇන්තදේශියා බ්‍රවුන් එක. එයාගෙත් ලස්සනම ලස්සන මලක් තියෙනවා. මේ බලන්න එයාගේ මල, මේ මල හරි ලස්සනයි. ඊට පස්සේ එයාවත් කට් කරගන්න පුළුවන් ඔයාලට. මේ බලන්න හොඳට කට් මුල් ඇවිල්ලා තියෙන හොඳ ලස්සන ප්ලාන්ට් එකක්. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා 1100කට. පස්සේ තියෙනවා ඔන්න ලස්සනම ලස්සන මල් දෙකක් එක්ක පින්ක් බර්ඩ් එකක්. මේ බලන්න එයාගේ මල් වල ලස්සන. මේ ගහ හරි ලස්සනයි කොළ එහෙම. ඉතින් මෙයාවත් ඔයාලට කට් කරගන්න පුළුවන් කට් මුල් ඇවිල්ලා තියෙන්නේ.. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක මේක අපි ඔයාලට දෙනවා රුපියල් 800කට. හොඳ නිරෝගී ලස්සන ප්ලාන්ට් එකක්. ඔන්න ඊට පස්සේ තියෙනවා දම් පාට මල් වලට කැමති ඔයාලට ලස්සනම ලස්සන සිසෝ. මෙයාගේ මල් හතරක් එක්ක මල් කැකුලක් එනවා තව. මල් පැහැදිලි වෙන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක. මෙයාගේ මල හරි ලස්සන දම් පාටක් තියෙන්නේ. දිගට හැදෙනවා. මල් කැකුලකුත් එන. මෙන්න මේ සිසෝ ප්ලාන්ට් එක. මේක අපි ඔයාලට දෙනවා 1300කට. හොඳට ලස්සනට බුෂ් එකට වගේ හැදිලා තියෙනවා. මිටියට හරි ලස්සනට හැදෙන එකක්. මෙයා අපි ඔයාලට දෙනවා 1300කට. ඊට පස්සේ තියෙනවා මල් දෙකක් එක්ක ලස්සනම ලස්සන පර්පල් ජොලි. මෙයාගේ මලත් හරි ලස්සනයි. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මේකත් ඔයාලට ඕන නම් තව ටිකක් දවස් යද්දි කට් කරගන්න පුළුවන්. මුල් උඩට ඇවිල්ලා තියෙන කට් මුල්. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක. මේක අපි ඔයාලට දෙනවා රුපියල් 700කට. හොඳ ලස්සන නිරෝගී ගහක්. ඔන්න ඊට පස්සේ තියෙනවා ලස්සනම ලස්සන මල් තුනකුත් එක්ක මෙන්න මේ නැනෝ රෙඩ් එක. නැනෝ රෙඩ් කියන්නේ ගොඩක් කට්ටිය ආස, ගොඩක් කට්ටිය අහන ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකේ මිල ගණන් කවදාවත් පහත බහින්නේ නෑ ලේසියෙන්. ඉතින් මෙන්න මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක තියෙනවා මල් තුනකුත් එක්ක තව මලක් එනවා. ඉතින් මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා 2000කට. හරිම ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක්. ඔන්න ඊට පස්සේ තියෙනවා මල් හතරක් එක්ක ලස්සනම ලස්සන තව නැනෝ රෙඩ් එක්කෙනෙක්. මෙයාගේ මල් හතරක් තියෙනවා. හොඳට නිරෝගීව හැදිලා තියෙන හරි ලස්සන ගහක්. බලන්න. ඉතින් මෙන්න මේ නැනෝ රෙඩ් එකත් අපි ඔයාලට දෙනවා රුපියල් 2000කට. ඔන්න ඊට පස්සේ තියෙන්නේ තැඹිලි පාට මෙන්න මේ මාටිස්. මෙන්න මෙයා මෙයාගේ මලත් හරි ලස්සනයි. දිගට ලොකුවට හැදෙනවා. ඉතින් මෙන්න මෙයාගේ පොඩි අංකුරයකුත් එනවා. ඔයාලට පේනවද? මෙන්න චූටි අංකුරයකුත් එනවා. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 1000කට. තැඹිලි පාට හරි ලස්සන මලක් තමයි මාටිස් එකට තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ලොකුම ලොකු මාටිස් එක. මෙයාගේ නම් ලොකු මලක් තියෙනවා. ලස්සනට දිගට හැදිච්ච ලස්සන මලක් තියෙන්නේ මෙයාට. ඔන්න ඊට පස්සේ එයාගේ මල් කැකුලකුත් එනවා. ඉතින් මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා 1300කට. හොඳට හැදුණු හොඳ නිරෝගී ලොකු ප්ලාන්ට් එකක්. මෙයා 1300ට දෙනවා. ඔන්න ඊට පස්සේ තියෙන්නේ අමාලියා ප්‍රින්සස් ඔරෙන්ජ් එකක්. මෙන්න මෙයාගේ මල. මේ වගේ ලස්සන තැඹිලි පාට මලක් හැදෙන්නේ මීට වඩා ලොකු වෙනවා මෙයාගේ මල. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක.. හොඳට මුලුත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 800කට. හරිම ලස්සන නිරෝගී ගහක්. මේකේ කොළ පාතට වගේ හැදෙන්නේ. හරි ලස්සනයි. මෙයාව අපි ඔයාලට දෙනවා රුපියල් 800කට. ඊට පස්සේ අපි ඔයාලට දෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන හොට් ලිප්ස්. මෙයාගේ මලක් තියෙනවා. මල් කැකුලකුත් එනවා. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක ලොකුවට හැදිලා තියෙන හරි ලස්සන ප්ලාන්ට් එකක්. හොඳට මුලුත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 1000කට. හරිම ලස්සනයි, හොඳට නිරෝගීව හැදිලා තියෙනවා. ඔන්න අද මේ ප්ලාන්ට් ටිකත් එක්කම අපි ගෙනහල්ලා තියෙනවා පැළ පැකේජ් එකක්. මේකේ මල් එක්ක තියෙන ප්ලාන්ටුත් තියෙනවා. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඔන්න ඉස්සෙල්ලම තියෙනවා මල් දෙකක් එක්ක ලස්සනම ලස්සන ඇන්තදේශියා ග්‍රීන් එකක්. මෙයත් හරි ලස්සනට හැදිලා තියෙනවා. මෙන්න මේක. ඊට පස්සේ තියෙනවා ඇබ්සලියුට් ග්‍රීන් එකක්. ඇබ්සලියුට් ග්‍රීන් වලට ගොඩක් කට්ටිය ආසයි. ඒකෙන් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. හොඳට සීසන් වෙලා තියෙන මේ පැළ ඔක්කොම. ඊට පස්සේ තියෙනවා මල් ආසන්න බ්ලැක් ලව් එකක්. මෙයත් හොඳට ලස්සනට හැදිලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා මලක් එක්ක ෆැන්ටසි ලව් එකක්. මෙන්න මෙයත් ඉන්නවා මේ පැකේජ් එකේ. ඊට පස්සේ ඉන්නවා කට් කරගන්න පුළුවන් හොඳට මුල් තියෙන පර්පල් ජොලි එකක්. මෙන්න මේ ප්ලාන්ට් එකත් මේකට තියෙනවා. ඉතින් මෙන්න මේ පැළ පහේ පැකේජ් එක අපි ඔයාලට දෙනවා 2800කට. ඔන්න අපි අද අරන් ආව මේ පැළ වලට ඔයාලා කැමති නම් 072 190 55 07 අපේ WhatsApp number එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දෙන්න. මුලින් පෙන්නපු පැළ ඔයාලට තනි පැළ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම පොඩි පැළ පැකේජ් එකකුත් අපි අද ඔයාලට ගෙනාවා. ඉතින් අපිට ඔයාලට මේ පැළ ඊළඟ සතියේ සඳුදාට කුරියර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ආසයි නම් අපේ නම්බර් එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දීලා පැළ වෙන් කරගන්න. ඉතින් ස්තුතියි අද වීඩියෝ එක බැලුවට. සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම..